ආයුබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ වීඩියෝ එක නරඹන ඔයාලව. නවතම තාක්ෂණය ගැන හොයන ඔයා මේ එකතු වෙලා ඉන්නේ සුහස් ඇකඩමි කියන YouTube channel එකත් සමග. ඉතින් මම අද ඔයාලට අරගෙන ඉන්නේ WhatsApp එකේ තුල තියෙන කවුරුන් නොදන්න සුපිරි වැඩ ගොඩක් ගැන. ඉතින් මුලින්ම මම පළමුවෙන්ම ඉල්ලා සිටිනවා ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න, bell icon එක touch කරලා all දාලා තියාගත්තොත් මම දාන හැම වීඩියෝ එකක්ම ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හරි, දැන් අපි එහෙනම් යමු වීඩියෝ එකට. මුලින්ම ඔයාගේ WhatsApp application එකට මේ විදිහට touch කරලා open කරගන්න ඕන. WhatsApp application එකට යන්න ඕන. ඉතින් මගේ මේ විදිහට background රූපයක් එක්ක on වෙන්නේ මම මේකට FM WhatsApp කියන app එක දාලා තියෙන හින්දා. ඔයා ඒක දන්නේ නැත්නම් මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. මම පහලින් link එක දාලා තියන්නම්. ඔයා ඒ link එකකින් ගිහිල්ලා බලලා ඔයාට ඒක හදාගන්න පුළුවන්. දැන් මේ WhatsApp එකේ උඩ දකුණු පැත්තේ කෙළවරේ ඩොට් තුනක් තියෙනවා. මම මේක ටච් කරනවා. ඊට පස්සේ මේ අලුතින් ඕපන් වෙන ටැබ් එකේ පල්ලෙහාම setting කියලා තියෙනවා. මම මේක ටච් කරනවා. එතකොට මේ වගේ page එකක් තමයි ඕපන් වෙන්නේ. මෙතන profile photo එක නැති කෙනෙක් නම් ඒක දාගන්න විදිය මම මේ විදිහේ පෙන්නන්නම්. මම profile photo එක ටච් කරනවා. නැවතත් එන page එකේ profile photo එක මම නැවත ටච් කරනවා. දැන් උඩ දකුණු පැත්තේ කෙළවරේ pencil mark එකක් තියෙනවා. මම ඒක ටච් කරනවා. එතකොට වම පල්ලෙහින් තියෙන තැඹිලි පාට remove කියන එක ටච් කරොත් remove photo කියන එකෙන් ඔයාලට දැන්ට තියෙන profile photo එක delete කරගන්න පුළුවන්. මැද තියෙන gallery කියන එක ටච් කරොත් ඔයාලට gallery තියෙන ඔයාගේ photo ඔයාලට කැමති ඕනෑම එකක් profile photo එක විදියට select කරගන්න add කරගන්න පුළුවන්. මෙතන camera කියන එක ටච් කරොත් දැන් live camera එක open වෙනවා. එතකොට ඔයා දැන් කැමති ෆොටෝ එකක් අරගෙන ඒක ඔයාගේ ප්‍රොෆයිල් ෆොටෝ එකට ඇඩ් කරගන්න පුළුවන්. මම දැන් මෙතනින් බෑක් වෙනවා. නැත්නම් තව එකක් බෑක් වෙනවා. ඊට පස්සේ මේ ප්‍රොෆයිල් කියන එකේම name කියලා තැනක් තියෙනවා. මම මේ name කියන තැන තියෙන pencil mark එක මේ විදිහට ටච් කරනවා. එතකොට මෙතන ඔයාගේ නම තමයි සාමාන්‍යයෙන් තියෙන්න ඕන. මෙතන ඔයාගේ නම හරි ඔයාට කැමති නම මෙතන ටයිප් කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාට පුළුවන් මේක emotional mark එහෙම නැත්නම් clip art නමට ඇඩ් කරගන්න පුළුවන්. ඒක ඇඩ් කළා මම දැන් කහ පාට මොන් දෙකක් ඇඩ් කරලා තියෙනවා. මේ විදිහට නම ඇඩ් කරා ඒ ටික හරිනම් ඔයාලා මේ save කියන බටන් එක දකුණු පැත්තේ save කියන බටන් එක ටච් කරා නම් ඒක save වෙනවා. ඇඩ් කරුවනම save වෙනවා. right. ඊළඟට මැද තියෙන about කියලා මගේ එතන busy කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. මගේ profile photo එක මම මෙතන එකක් back වෙලා පෙන්නන්නම්. profile photo එකට ගියත් එතන නම තියෙන තැන පල්ලෙහින් තියෙන්නේ busy කියලා. ඔයා සමහර වෙලාවට දැකලා ඇති ඔයාට message කරන යාළුවන්ගේ මේ වගේ එක දේවල් එයාගේ නමට යටින් type කරලා තියෙනවා. busy කියලා at school, at work, in a meeting, at the gym, sleeping වගේ දේවල් ඔයා යාළුවන්ගේ phone වල තියෙනවා දැකලා ඇති. මම දැන් මේ about කියන තැන මම profile photo එක ටච් කරා. දැන් මම ආව about කියන තැනට. මෙතන මේ about කියන තැන pencil mark එක මම දැන් ටච් කරනවා. එතකොට මෙතන මේ පල්ලෙහා තියෙනවා select about කියන තැන මේ විදිහට මේ විස්තර ටික available busy at school, at the movies, at work, battery about to die, can't talk, WhatsApp only, in a meeting, at the gym, sleeping, urgent calls only කියලා මේ කැමති එකක් ඔයාලට select කරගන්න පුළුවන්. එතකොට මේ උඩ වැටලා තියෙන currently set to කියන තැන busy කියලා එකක් pencil mark එකක් තව තියෙනවා. අන්න එතෙන්ට වැටෙන එක තමයි phone එකේ අපිට අපේ profile photo එක ගාව පෙන්නන්නේ. මම දැන් මේ at school කියන එක select කරොත් මෙන්න ඒකේ වගේ උඩට add වෙනවා. at work කියන එක select කරොත් ඒක මේ වගේ උඩට add වෙනවා. මම දැන් මෙතන busy කියන එකම select කරා. busy කියන එක තමයි මම මගේ එකේ තියලා මම මෙතනින් back වෙනවා. නැවත ඊතලේ වම් පැත්තේ උඩ ඊතලේ එකපාරක් බලලා නැවත මම මෙතනින් බෑක් වෙනවා. මෙතන ඊළඟට තියෙන්නේ account කියන එක. මම මේ account කියන එක ටච් කරනවා.
දැන් ඕපන් වෙන අලුත් පේජ් එකේ පළමුවෙන්ම තියෙන privacy කියලා. මම මේ privacy කියන එක සැරයක් මේ විදිහට ටච් කරනවා. එතකොට මේ අලුත් පේජ් එකේ පළමුවෙන්ම තියෙන්නේ last seen කියලා. මම last seen කියන එක ටච් කරනවා. මෙතනින් පෙන්නන්නේ ඔයා WhatsApp එකේ online ඉඳලා අන්තිමටම අයින් වුණ වෙලාව පෙන්නන තැන. මෙතන මම everyone කියන එක නිකන් ටච් කරා. මෙතන everyone කියන එක දුන්නොත් ඔයා WhatsApp අන්තිමට ඉඳපු වෙලාව හැමෝටම පෙන්නනවා. මෙතන my contact කියන එක select කරොත් ඔයාගේ contact list එකේ ඉන්න අයට විතරයි ඔයාව පෙන්නන්නේ. ඔයා nobody කියන එක ටික් කරොත් කාටවත් ඔයාව WhatsApp අන්තිමට ඉඳවපු වෙලාව පෙන්නන්නේ නැහැ. එහෙනම් මම මෙතන nobody කියන එක select කරා. ඔයාට පුළුවන් කැමති එකක් ඔයාට අවශ්‍යතාවය අනුව කැමති එකක් select කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා profile photo කියලා. මම ඒක touch කරනවා. එතකොට මෙතනත් ඔයා everyone කියලා සඳහන් කරොත් everyone එක ටික් කළොත් profile photo එක හැමෝටම පෙන්නනවා. my contacts කියන එක ටික් කරොත් ඔයාගේ WhatsApp එකේ ඉන්න contact list එකේ ඉන්න අයට විතරයි මේක පෙන්නන්නේ. nobody කියන එක ටික් කරොත් ඔයාගේ profile photo එක කාටවත්ම පෙන්නන්නේ නැහැ. මම මෙතන my contact කියන එක select කරලා මෙතනින් අයින් වෙනවා. ඊට පස්සේ තියෙන about කියන එක. about කියන තැනත් මේ විස්තර ටිකම තමයි තියෙන්නේ. එතන මම my contact කියන එක තමයි select කරලා තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා status කියලා. මම ඒක touch කරනවා. මෙතන පළවෙනිම තියෙන්නේ my contacts කියන එක. ඒක ටික් කරොත් ඔයාගේ විස්තර, ඔයාගේ status, ඔයාගේ contact list එකේ ඉන්න අයට පෙන්නනවා. මෙතන මැද තියෙනවා my contacts accept කියලා. මම මේක ටච් කරා. එතකොට මම මේක ටික් කරාම අලුත් page එකක් තමයි මේ විදිහට open වෙන්නේ. මෙතන ඔයාගේ යාළුවෝ හරි මෙතන hide කරන්න තමයි තියෙන්නේ. කියන්නේ මේක ටික් කරන කෙනාව පෙන්වන්නේ නැහැ. යව hide කරනවා. ඔයාට මෙතනින් අනවශ්‍යයි කියලා හිතෙන කවුරු හරි ඉන්නවා නම් මේ profile වම් පැත්තේ තියෙන profile photo එක දකුණු පැත්තේ round වගේක් තියෙන අවශ්‍යය මේ විදිහට ඔයාට ටික් කරනනම් එහෙම රතු පාටින් හරියකින් ටික් වෙනවා. ඔයාට අවශ්‍ය නැත්නම් ඒක මුඩ් නැවතයි ටික් එක අයින් කරන්න පුළුවන්. ඔයා කාවර එහෙම ටික් කළා මෙතන පල්ලෙහා තියෙන කොළ පාට round හරි ලකුණ ටික් කරොත් ඒ අයට ඔයාගේ status පෙන්වන්නේ නැහැ. ඒ විදිහට තමයි මෙතන දෙවෙනි එකේ මම මෙතන උඩ වම් පැත්තේ ඉතලම බැක් වෙනවා. ඒ විදිහට තමයි my contacts expert කියන එක දැම්මුත් වෙන්නේ. ඊළඟට තියෙනවා only share with කියලා. මම මේක දැන් ටච් කරනවා. only share with කියන එක දැම්මොත් එතනත් ඒ වගේම තමයි මේ විදිහට ටික් කරන්න තියෙන කොළ පාටින්. ඒ විදිහට ටික් කරොත් ඔයා ටික් කරන අයට අනිවාර්යෙන් ඔයාගේ status පෙන්නනවා. මේ විදිහට ටික් කළා හරි මාක් එක දාන්න තමයි තියෙන්නේ. එතකොට ඔයාට හරියට ඔයා select කරන අයට ඔයාගේ status පෙන්නන විදිහට තමයි එතනින් තියෙන්නේ. ඔයාත් මෙතන ඔයාට කැමති විදිහට select කරගන්න පුළුවන්. මම දැන්ට දීලා තියෙන්නේ මගේ contact එකේ ඉන්න අයට status පෙන්වන්න අවශ්‍යයි කියලා තමයි my contact එක touch කරලා මම එතනින් done දීලා තියෙනවා. done දීලා අයින් වුණා. ඊළඟට තියෙනවා read receipts කියලා. එතනින් වෙන්නේ ඔයාට කවුරු හරි යාළුවෙක් ඕනෑම කෙනෙක් මැසේජ් එකක් එව්වම ඔයා ඒක බලන වෙලාව ඔයා ඒක රීඩ් කරා කියලා මැසේජ් එක එවපු කෙනාට පෙන්නන එක. මෙතන ටික් එක ඔන් කරොත් තමයි එහෙම පෙන්නන්නේ. ඔයා මැසේජ් එක බැලුවා කියලා ඔයාගේ යාළුවාට ඒ විස්තරය පෙන්නනවා. ඔයා ටික් එක ඕෆ් කරොත් එහෙම ඔයාගේ යාළුවාට පෙන්නන්නේ නැහැ ඔයා මැසේජ් එක බැලුවා කියලා. ඉතින් ඒක ඔයාට කැමති විදිහට select කරගන්න පුළුවන්. මම දැන්ට උන ටික් එක ඕෆ් කරා. ඊට පස්සේ තියෙනවා groups කියලා තැනක්. මේක ටච් කරනවා. මෙතනින් වෙන්නේ ඔයාව කවුරු හරි group එකකට add කරනවා නම් ඒක පාලනය කරන්න. ඒක control කරන්න පුළුවන් තැන තමයි මේක. ඔයා everyone කියන එක select කරොත් ඔයාව ඕනම කෙනෙකුට WhatsApp group එකකට add කරගන්න පුළුවන්. ඔයා මෙතන තියෙන මේ my contact කියන එක ටික් කරොත් ඔයාගේ contact list එකේ ඉන්න කෙනෙකුට විතරයි ඔයාව group එකකට add කරගන්න පුළුවන්. මෙතන my contact accept කියන එක ටික් කරොත් මම ඒකට ටික් කරලා පෙන්නන්නම්. මෙයාගේ අලුත් ටැබ් එකකට ඕපන් වෙනවා. එතනත් මේ විදිහට ඔයාට ටික් කරන්න පුළුවන්. හරි ලකුණු වැටෙනවා රතු පාටට. මම මේ දෙක නැවත අයින් කරා. ඊට මේ select කරන අයට
දැන් මම මෙතන select කරොත් ඒ select කරන අයට කවදාත්ම ආව group එකකට add කරන්න බෑ. ඒ කියන්නේ රතු පාටින් වැටුනේ බෑ කියන අදහසින්. ඉතින් එතකොට ඔයාට ඔය සමහර අය group වලට add කරන එක මොන හරි කරදරයක් නම් ඔයාට ටික් කරලා ඒ වගේ එක අයින් කරගන්න පුළුවන්. එහෙම ටික් කරන අයට ඔයාව කවදාත්ම group එකකට add කරන්න බැරි වෙනවා. මම එතන එකක් back වෙනවා. මම මෙතන everyone කියන එක තමයි දීලා දැන් තියෙන everyone කියන එක තමයි දීලා තියෙන්නේ. මම ඒක done කරලා අයින් වුණා. ඊට පස්සේ තියෙනවා live location කියලා. මම මේක touch කරා. එතකොට මේ වගේ tab එකක් open වෙනවා. එතන අහනවා ඔයාගේ location එක WhatsApp එකකට එක්ක share කරගන්න කැමතිද? එහෙම කියලා permission ඉල්ලනවා. මම එතන තියෙන්නේ not now සහ continue කියලා. මම ඒක මේ වෙලේ අවශ්‍ය නැහැ කියලා not now කියලා දීලා එතනින් back වෙනවා. ඊළඟට තියෙන්නේ block contacts කියලා. මෙතන තියෙන්නේ ඔයාට අනවශ්‍ය කවුරු හරි ඉන්නවා නම් ඒ අයව තමයි මෙතනින් block කරලා තියෙන්නේ. ඒ ගැන විස්තර තමයි මෙතන touch කරොත් ඔයාට පෙන්නන්නේ. මම දැන් උඩ වම් පැත්තේ ඉතලින් back වෙනවා. නැවත ඉන්නේ privacy account කියන තැන තමයි දැන් ආපහු ඉන්නේ. මෙතන ඊළඟට දෙවෙනි අපි privacy ගැන කතා කරා. මෙතන ඊළඟට තියෙනවා security කියන එක. ඊට පස්සේ two step verification කියන එකක්, change number කියන එකෙන් ඔයාගේ SIM එක කැමති නම් ඔයාලට මාරු කරගෙන contact number එක WhatsApp contact number එක ඔයාලට මාරු කර ගන්නවා නම් මෙතනින් කරන්න පුළුවන්. ඊට තියෙනවා request account info, ඊට පස්සේ delete my account. මෙතන delete my account කියන එකෙන් ඔයාලා සම්පූර්ණයෙන් WhatsApp account එකක් මොකද දානවා නම් ඒක කරන්න පුළුවන්. ඊළඟට මම උඩ වම් පැත්තේ ඉතලෙන් නැවත back වෙනවා. ඊළඟට මෙතන දෙවෙනියට තියෙනවා chats කියන එක. මම ඒක touch කරනවා. උඩම තියෙන්නේ themes කියන එක. එතන මම theme කියන එක touch කරනවා. එතකොට මෙතන dark කියලා දැන් මගේ light කියන එක select වෙලා තියෙන්නේ. මම මෙතන dark කියන එක ටික් කරා. එතන okay කියන එක touch කරා. එතකොට මෙන්න මේ විදිහට WhatsApp එකේ පසුබිම මේ වගේ කළු පාට වුණා. රැට light එළිය අමාරු නම් රැට WhatsApp එක පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාගේ ඇස් වලට අමාරු නම් මේ වගේ කළු පාට පසුබිම පාට වැදගත් වෙයි. නැවත මම theme කියන එක touch කරලා light කියන එක ටික් කරලා okay එක දාගන්න. එතකොට පසුබිම නැවත සුදු පාට වුණා. ඊගාවට මම මෙතන wallpaper කියන එක touch කරනවා. එතකොට මගේ wallpaper එකක් දැන්ට add කරලා තියෙන හින්දා තමයි මේ විදිහට පෙන්වන්නේ. මම දැන් ඔයාලට පෙන්වන්නම් background photo එකයි wallpaper කියන එකයි දෙකේ වෙනස. මම ආයෙත් මුලට ඇවිත් ඉන්නේ WhatsApp app එක මම මේ විදිහට touch කරනවා. එතකොට මගේ WhatsApp app එක touch කරපු ගාම මේ තියෙන්නේ background image එක. wallpaper එක කියන්නේ මම දැන් මෙතන මේක chat කරපු තැනක් touch කරා. මේ ඇතුලේ තියෙන එක තමයි wallpaper එක කියන්නේ. මම ඒක නැවත මේ දේ group එකක touch කරොත් මෙන්න මේ වගේ තියෙන්නේ wallpaper එක තමයි මේ ඇතුලේ දැන් මේ පෙන්වන්නේ. ඊට පස්සේ මම දැන් කලින් වීඩියෝ එකේ ඉඳි තැනට යනවා. හරි මම ඉතින් wallpaper කියන තැන මෙතන මගේ මෙතන මැද පල්ලෙහා තියෙනවා change කියන එක මම ඒක touch කරනවා. මෙතන bright කියන තැන මම දැන් touch කරනවා. එතකොට මේ විදිහේ මෙතන photos වගේක් තියෙනවා. ඒ කැමති එකක් ඔයාලට wallpaper එකට add කරගන්න පුළුවන්. මම මෙතන එකක් back වෙනවා. ඊට පස්සේ dark කියලා එකකුත් තියෙනවා. මම ඒක touch කරා. ඒක ඇතුළෙත් මේ වගේ photos තියෙනවා. ඔයාලට කැමති නම් ඒව select කරගන්නත් පුළුවන්. මම එතන එකක් back වෙනවා. ඊගොල්ලෝ solid color කියලා තියෙනවා. මම ඒක touch කරනවා. එතරම් මේ විදිහට colors තියෙන background එක විදිහට add කරන්න වට කැමති එකක් add කරගන්න පුළුවන්. මම ඒක එකක් back වෙනවා. ඊළඟට තව තියෙනවා my photos කියලා. මේ my photos කියන කෙනුත් ඔයා කැමති gallery තියෙන ඕනෑම photo එකක් ඔයාට මේ wallpaper එක විදිහට add කරගන්න පුළුවන්. හරි. මෙතනින් මම දැන්ට bright කියන එකෙන් මෙන්න මේ photo එක තමයි add කරලා තියෙන්නේ. මම එතන මේ පල්ලෙහා තියෙන set wallpaper එක කියන එක touch කරා. එතකොට මෙන්න මේක තමයි මගේ wallpaper එක කියලා select වෙලා තියෙනවා. හරි. ඊළඟට මෙතන මැද තියෙනවා media visibility කියන එක.
ඔය අනිවාර්යෙන් ටික් එක ඕෆ් කරලා තියාගන්න. එතකොට WhatsApp ෆොටෝ වලින් ඔයාගේ ගැලරි එක පිරෙන එක නතර වෙනවා. එතකොට ඔයාගේ මෙමරි ස්ටෝරේජ් වැඩි වෙන එකත් මේකෙන් අඩු කරගන්න පුළුවන්. දැන් මේ මගේ ඔන් එකේ තමයි මීඩියා විසිබිලිටි කියන එක තියෙන්නේ. මම මෙහෙම ටච් කරලා මීඩියා විසිබිලිටි කියන එක ඕෆ් කරලා තියෙනවා. එතකොට WhatsApp එකේ පාවිච්චි කරන ෆොටෝස් මගේ ගැලරි එකට ඇවිල්ලා සේව් වෙන්නේ නැහැ. ඊට පස්සේ තියෙනවා ෆොන්ට් සයිස් කියන එක. මම ඒක ටච් කරා. එතන ස්මෝල් මීඩියම් ලාර්ජ් එක්ස්ට්‍රා ලාර්ජ් කියලා අහනවා. ඔයාලට මෙතනින් කැමති එකක් සිලෙක්ට් කරගන්න පුළුවන් ෆොන්ට් සයිස් එක. එතකොට වෙනස් වෙනවා කියලා තමයි මෙතන දීලා තියෙන්නේ. මම දැන්ට මගේ ලාර්ජ් තියෙනවා. මම ලාර්ජ් කියන එකම තමයි සිලෙක්ට් කරලා තියන්නේ. ඊට පස්සේ තියෙනවා chat backup කියලා එකක්. මම ඒක ටච් කරනවා. ඒක ටච් කරාම මේ විදිහට පිරීලා රෝමක් කරකිලා ලෝඩ් වෙනවා වගේ පෙන්නලා CLCයි කියලා ඔෆ් වෙලා යනවා. මම නැවත වරක් පෙන්නන්නම්. මේ විදිහට percentage එක පෙන්නලා CLC සම්පූර්ණයි කියලා අයින් වෙලා යනවා. ඒකෙන් වෙන්නේ ඔයාගේ WhatsApp එකේ තියෙන දත්යන් සේරම සේව් කරලා තියාගන්න එක. තමයි chat backup කියන එකෙන් වෙන්නේ. ඊට පස්සේ පල්ලෙහා මෙතන තියෙනවා chat history කියලා එකක්. මම දැන් chat history කියන එක ටච් කරනවා. මෙතන export chat, achieve all chats කියලා දෙකක් තියෙනවා. ඊට අමතරව clear all chats, delete all chats. මේවට මේ clear all chats සහ delete all chat කියන එකෙන් ඔයාගේ තියෙන හැම දෙයක්ම ටච් කරලා history ඔයාලට clear කරගන්න පුළුවන්. මේ හැම එකෙම අහන්නේ මේවා ටික් කරලා clear message කියන එක දුන්නොත් ඔයාගේ මේ data තියෙන හැම දෙයක්ම ඔයාලට එකෙන් මකා ගන්න පුළුවන්. හරි, මම මෙතනින් මම පැත්තේ ඉතලින් මේ විදිහට බැක් වෙනවා. මම නැවතත් chats කියන එකෙන් මේ විදිහට බැක් වෙනවා. ඊට notification කියන එකේ නම් විශේෂ දෙයක් නැහැ කතා කරන්න. මම ඊට පස්සේ යනවා storage and data කියන එකට. හරි, මම මෙතන storage and data කියන එක ටච් කරනවා. එතකොට දැන් මෙතන මේ manage store කියන එකෙන් පෙන්වන්නේ මම ඒක ටච් කරා manage store කියන එකෙන් පෙන්වන්නේ ඔයාගේ මෙතන WhatsApp එකේ ඇතුලේ තියෙන data save වෙලා තියෙන ඒවා තමයි මෙතනින් පෙන්වන්නේ. ඔයාලට මෙතන පිළලා මොන හරි දේවල් තියෙනම් මෙතන මගේ note chats කියන තැන දැන් පල්ලෙහා පෙන්වන්න දෙයක් නැහැ. ඔයාගේ ඒවා තියෙනම් ඔයාලට ඒවා ටච් කරලා එතන තියෙන ඒවා ඔයාලට data clear කරගන්න delete කරගන්න පුළුවන්. මම මෙතන එකක් නැවත back වෙනවා. ඊට පස්සේ තියෙනවා network usage කියලා දෙවෙනියට මම ඒක ටච් කරනවා. මෙතනින් තියෙන WhatsApp එකේ ඔයාගේ data කැපුණේ මොනවටද? කොච්චර data කැපුණද කියලා බලා ගන්න පුළුවන්. මේ මුට්ටියට ගිහිල්ලා බැලුවොත් මේ වගේ calls වලට කොච්චර පාවිච්චි වෙලාද, media වලට කොච්චර පාවිච්චි වෙලාද, message වලට කොච්චර පාවිච්චි වෙලාද, status වලට කොච්චර පාවිච්චි වෙලාද කියලා මෙතනින් වඩා විස්තර බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා පල්ලෙහාම reset statistic කියලා තමයි තියෙන්නේ. මේ reset statistic කියන්නේ ඒක ටච් කළත් ඔයාට ඔයාගේ දත්යන් මේ වගේ reset කරගන්න, delete කරගන්න තැනක් තමයි එතනින් තියෙන්නේ. ඊට පස්සේ මම මෙතනින් දැන් back වෙනවා. right. මෙතන ඊගාවට තියෙනවා useless data for calls කියලා. මම ඒක ටික් කරනවා. ඒක ටික් කරලා තිබ්බම data අඩුවෙන් තමයි calls වලට පාවිච්චි වෙන්නේ. ඔයා මෙතන useless data කියන එක ටික් එක off එකේ නම් තියෙන්නේ. ඔයාගේ data වැඩියෙන් පාවිච්චි වෙන්න පුළුවන්. ඊට පස්සේ තව මෙතන පල්ලෙහාට ගියාම තියෙනවා photo upload quality කියලා. මම මේක ටච් කරනවා. එතන අහන auto best quality data save කියලා. මම එතන data save කියන එක ටික් කරලා okay කරලා තමයි තියෙන්නේ. එතකොට photo upload වෙන එකෙත් data save data ඉතුරු වීමක්, data save වීමක් සිද්ධ වෙනවා. මම මෙතනින් back වෙනවා නැවත. මම හිතන්නේ දැන් WhatsApp එකේ මම මෙතන විස්තර account sage සම්බන්ධව හඳුන්වා setting සම්බන්ධව හඳුන්වා දෙන්න ඕන හැම ටිකම වගේ හඳුන්වා දුන්නා. ඉතින් මම මේ හඳුන්වා දීපේකින් දේවල් හොඳයි නම් ඒ සම්බන්ධව වාට යම් කිසි දැනුමක් ඇති වුණා නම් මම වාගෙන් ඉල්ලා හිටිනවා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න, bell icon එක touch කරලා all දාලා තියාගත්තොත් මම දාන හැම වීඩියෝ එකක්ම වාට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අද වීඩියෝ එක ඉවරයි. මගේ වීඩියෝ එක නරඹුවට බොහොම ස්තුතියි.